මගේ නම මනෝජා. මම දැනට ප්‍රොඩක්ෂන් සීනියර් එක්සිකියුටිව් කෙනෙක් විදිහට වැඩ කරනවා. මගේ දවස ආරම්භ වෙන්නේ ප්‍රොඩක්ෂන් එක ගත්තාම මගේ එක්සිකියුටිව් සමග ඊයේ දවසේ ප්‍රොඩක්ෂන් එක සහ අද දවසේ ප්‍රොඩක්ෂන් එකට ෆෝකාස්ට් එක සම්බන්ධව කතා කරනවා. ඒත් එක්කම PD සහ ඩෙලිවරි සම්බන්ධව කතා කරනවා. ඒ ටික අවසන් කර මම මෝර්නිං මීටින් එකට සහභාගී වෙනවා. එතනදී එක්සිකියුටිව් බව සියලු දෙනාම අපේ මෝර්නිං මීටින් එකේදී ඊයේ දවස් සහ අද දවස ප්ලෑන් එක සම්බන්ධව කතා කරනවා. ඊට අමතරව මම ක්‍රිටිකල් පාත් මීටින් එකට සහභාගී වෙනවා. එතනදී අපේ ඉස්සරහට ෆීඩ් වෙන්න තියෙන ස්ටයිල් සම්බන්ධව තමයි කතා කරන්නේ. එතනදී PSD එකට ස්ටයිල් එකක් ගන්න කරන්න ඕන වැඩ සම්බන්ධව කතා කරනවා. ඒ මීටින් එකත් එක්කම අප සහභාගී වෙනවා ලීව් ෆෝකාස්ට් එකට. ලීව් ෆෝකාස්ට් එකේදී හෙට දිනේදී ටීම් මෙම්බර්ස්ලා ගන්න ලීව් සම්බන්ධව කතා කරලා ඒත් එක්කම අපි සහභාගී වෙනවා ෆෝකාස්ට් මීටින් එකට. ෆෝකාස්ට් මීටින් එකේදී කතා කරන්නේ හෙට දවසේ අපේ ෆෝකාස්ට් එක ඇචීව් කරන්න තියෙන මොනවද ප්‍රශ්න බලලා ෆෝකාස්ට් මීටින් එකද අපි පවත්වනවා. සීනියර් එක්සිකියුටිව් කෙනෙක් විදිහට දවසේ ප්ලෑන් එක ඇචීව් කර ගැනීම සඳහා මා විසින් කිරීමට අවශ්‍ය සහ සිදු කරන වැඩ කටයුතු තමයි.